සුබ දවසක් ඔයාලා හැමෝටම. අපේ channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න වෙනද වගේම අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් මම අද අපේ කුකුළුන්ට වී කන්න දෙන්නයි යන්නේ. එහෙනම් ඉතින් අපි යමු වීඩියෝ එකට. ඔන්න අපි කුකුළුන්ට වී කන්න දුන්නා. ඔක්කොටම එකට දාලා දුන්න නැත්තම් යාලා කොටා ගන්නවා කන්නේ නැතුව. අපි චූටි පැටවුන්ටත් වී දෙන්න යන්නේ. ඉතින් යාලා වී කනවා. ඉතින් ඔන්න හැමෝම වී කාලේ ඉවර වෙන්න යන්නේ. කුකුළුන්ට වී පැල කරලා දෙනවා නම් ගොඩක් හොඳයි. අපි මේ පැල කරපු වී ටිකත් තිබිලා දැම්මේ. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. අපිව subscribe කරලා තියාගන්න. හැමෝටම සුබ දවසක්.